ओम शांति। देदास विसी हतरे सेप्टेम्बर मस विसी हायवेनी दिन उदयसन मुरली बाप दादा मधुबन सारे सुमिहिरी दरुवनी ओबट दैरिय है कि वडा दिव्यमय उत्साह नाम निरंतरेन्म श्रीमत अनुगमने किरीमाय ओब जीवात्म श्रीमत अनुगमने करण विट ओबगे आलोके दीप्तिमत्त दिदुलाय। प्रश्नय संपूर्ण उत्साह दरिय हक्के काटद वडा दिव्यमय उत्साह कुमग्द। पिलितुर संपूर्ण अवधानय एनाम एक्केना वेत योदन सह ओउन्गे बुद्धिय ए तनत्ता वेतम तबागेन सिटिनायट पमनाय संपूर्ण उत्साह दरिय हक्की वनुये। दिव्यमय उत्साह दरीमे अनु ओबव संपूर्णेन पियाट कैपकिरीमाय। पियाट संपूर्णेम कैपव दरुवन पियागेन वेडी आदरयक लबाय। प्रश्नय नियम दीपावली समरीम उदेसा असीमित पिया विसिन ओबट देनु लबन उपदेशे कुमग्द। पिलितुर दरुवनी असीमित पारिशुद्धत्वे ग्रहणय करगन्न मेहि ओब असीमित लेस पारिशुद्धत्वेट पत्वन विट सह दिव्यमय उत्साहय दरण विट नियम दीपावली ओट्टुनु पलंदिन दिनय सेमरिय हैकी। लक्ष्मी सह नारायणगे राज्येट ओबट या हैकी वेनवा। ओम शांति। दरुवनी मेहि हिंद सिटिन विट ओब विसिन करन्ने कुमक्द एविदिन विट एहे मेहे यान विट सह मेहि हिंद सिटिन विट ओब सिहि किरीम नमति वंदना गमने यदेमिन ओबे हिसे ऐति उपद गणनावक पाउं बर मुदा हरिनवा। ओब जीवात्मयन दन्नवा ओब पिया सिहि करन तरमट ओबे पापयन कैपी यानवा। बाबा इत्ता होंदिन पहदिली कर देनवा ओब मेहि हिंद सिटियत श्रीमत अनुगमने करनाय अनिवार्यन वटहा गन्नवा। पियागेन लबेन उपदेश तमागे यहापतट हेतुवन बव असीमित पिया असीमित अयुरकिन पारिशुद्धत्वेट पत्वन आकारेट उपदेश देनवा। ओब मेहि पेमिनिये असीमित अयुरकिन पारिशुद्धत्वेट पत्वीमटाय सिहि किरीम नमति वंदना गमनेहि यदीमेन पमनाय ओबट ए तत्वेट पत्विय हैक्के। ओबेन समहर अयट बाबा सिहि करन्न कोहेत्म बहे एहत अनेक अय अवबोध करगन्नवा ओन सिहि किरीम नमति वंदना गमनेहि यदीमेन तम पापयन कपा दमन बव एनम ओन संपूर्णेन्म तमंट यहापत सलसा गनी। पिट मिनिस्सु मे किसिम देयक दन्ने नेह ओबट पियाव हमु उना ए वगेम ओब पिया समग वासय करनवा। ओब दन्नवा दैन ओब देवियन्गे दरुवेक बवट पत्तु बव। मीट पेर ओब यक्षयिन्गे दरुवो दरुवनी ओब दैन देव दरुवन्गे आश्रय तमाई इन्ने इन किया वेन्ने यहपत आश्रय ओबे ओरुव एगोड करवन अतर नरक आश्रय ओबगे ओरुव गिल्वाय। दरुवनी ओब देवियन्गे दरुवन सह ओब अनुगमनय कल युत्ते ओबेम मनसे तीरणयन् नोव परमात्म देवियन्गे उपदेश पमनाय यन्न ओब नैवत नैवत अमतक कर दमनवा।
මනසේ තීරණ කියනුවේ මනුෂ්‍යයන්ගේ අණයි. මනුෂ්‍යයන්ගේ අණ යක්ෂාණ පමණයි. තමාට යහපතක් සලසා ගැනීමට අවශ්‍ය දරුවෝ පියාව ඉතා හොඳින් සිහිකර සතෝ ප්‍රධාන තත්වයට පත්වෙනවා. ප්‍රශංසා කරනුයේ සතෝ ප්‍රධාන වන අයට පමණයි. ඔබ දන්නවා ඇත්තටම ඔබ අනුපිළිවෙලින් සතුටු දේශයේ පාලකයන් බවට පත්වෙන බව. ඔබ කොපමණ දුරට ශ්‍රීමත් අනුගමනය කරයිද? එපමණටම උසස් තත්වයක් ලබනවා. එමෙන්ම ඔබ කොපමණ දුරට ඔබගේ තනි තීරණ අනුගමනය කරයිද? එපමණටම ඔබගේ තත්ත්වය විනාශය කරා යනවා. ඔබට යහපතක් සලසා ගැනීම උදෙසා නිරන්තරයෙන්ම පියා විසින් දෙනු ලබන උපදෙස් පුහුණු කරන්න. බාවා පැහැදිලි කර දෙනවා මෙයත් ඔබ දරන උත්සාහයක් ලෙස. ඔබ මා සිහි කරන ප්‍රමාණයට අනුව ඔබේ පව් විනාශ වේ. ඔබ සිහි කිරීම නැමැති වන්දනා ගමනෙහි යෙදෙන තුරු ඔබට පාරිශුද්ධත්වයට පත්විය නොහැක. ඇවිදින විට හා එහෙ මෙහෙ ගමන් කරන විට ඔබ තුළ මේ සිහිය තිබිය යුතුයි. දරුවනි, ඔබ මේ ඉගැන්වීම් බොහෝ අවුරුදු ගණනක සිට ලැබුවා. කෙසේ වෙතත් ඔබ තවම හිතනවා ඔබ ඉන්නේ බොහෝ දුරින්. ඒ තරමට ඔබට පියාව සීකරන්න බැහැ. සත්ත්ව ප්‍රදාන් වීමට බොහෝ කාලයක් ගත වෙනවා කියලා. සත්ත්ව ප්‍රදාන් වන අතරතුරු ඔබ ශරීරය අතහැර ගියහොත් ඔබගේ තත්වය චක්‍රයෙන් චක්‍රය පහත වැටෙනවා. ඔබ දෙවියන්ට කැප වුණු විට ඔහුගෙන් සම්පූර්ණ උරුමය ලැබීමට ඔබ උත්සාහ දැරිය යුතුයි. ඔබගේ බුද්ධිය එල්ල වී තිබිය යුත්තේ එකම එක උපදේශක් කෙරෙහි පමණයි. ඔබට දැන් එකම එක දෙවියන් උසස්තම කෙනාගේ ශ්‍රීමත් ලැබෙනවා. ඔබ ඔහුගේ උපදෙස් අනුගමනය නොකරන්නේ නම් ඔබම විසින් විනාශ වශයෙන් විනාශ කරනවා. ඔබටයි ශිව බාබාටයි පමණයි දැනගත හැකි වන්නේ ඔබ ශ්‍රීමත් අනුගමනය කරනවාද නැද්ද කියලා. ශිව බාබා තමයි ඔබට උත්සාහය දැරීමට උනන්දු කරවන්නේ. ශාරීරික අය හැමෝම උත්සාහ දැරිය යුතුයි. මෙයත් ශාරීරික කෙනෙක්. ශිව බාබා ඔහුවත් උත්සාහ දැරීමට උනන්දු කරවනවා. දරුවනි, ඔබට උත්සාහ දැරීමට තිබෙනවා. ඔබ කළ යුතු ප්‍රධානම දේ නම් අපිරිසිදු අයව පිරිසිදු කිරීමයි. ලෝකේ පාරිශුද්ධව සිටින අය ගොඩක් ඉන්නවා. සන්‍යාසීවරු පාරිශුද්ධත්වය රැක්කත් ඔවුන් එය ආරක්ෂා කරනුයේ එක උපතයි. මේ උපතේ උපතින්ම බ්‍රහ්මචාරී අය ගොඩක් ඉන්නවා. කෙසේ වෙතත් තම පාරිශුද්ධත්වයෙන් ඔවුන්ට ලෝකයට සේවය කිරීමට බැහැ. ශ්‍රීමත් මත පිහිටා ඇති පාරිශුද්ධත්වයට පත්වුවහොත් පමණයි ඔවුන්ට ලෝකය පිරිසිදු කිරීමට උපකාර කිරීමට හැකිවන්නේ. ඔබ දැන් ශ්‍රීමත් ලබනවා. යක්ෂ උපදෙස් බොහෝ උපත් ගණනාවක් ඔබ විසින් පිළිපැද්දා. ඔබ දන්නවා සතුරු දේශය දැන් ගොඩනැං වෙනවා. ශ්‍රීමත් අනුගමනය කිරීමෙන් ඔබ කෙතරම් දුරට උත්සාහ දරනවාද
එපමණට ඔබ උසස් තත්ත්වයක් දිනා ගනී. මේවා බ්‍රහ්මාගේ උපදෙස් නොවේ. ඔහුත් උත්සාහ දරන්නේ. ඔහුගේ උත්සාහය අනිවාර්යයෙන්ම දිව්‍යමයයි. මේ නිසයි ඔහු නාරායන බවට පත්වන්නේ. ඉතින් දරුවනි, ඔබ ඔහුව අනුගමනය කළ යුතුයි. ඔබ අනුගමනය කළ යුත්තේ ඔබගේ මනසට ගලා එන අදහස් නොව, ශ්‍රීමත් පමණි. ඔබ ජීවාත්මයන් ඔබේ ආලෝක දැල්විය යුතුයි. දීපාවලී දැන් එනවා. ජීවාත්ම සතෝ ප්‍රදාන් වෙලා සාමාන්‍යයෙන් ඔටුනු පළඳනවා. මෙහි සමරණ දීපාවලී මිත්‍යාවක්. මෙහි දල්වන ආලෝකය බාහිර ආලෝකය පමණයි. එහි සෑම ගෙදරකම එනම් සතුව ප්‍රදාන වූ සෑම ජීවයක්ම දල්වන ආලෝකය දල්වා හමාරයි. ඔබ නම් වූ පහනට වත් කළ දැනුම නැමැති තෙල් උපත් 21ක් තුළ අවසන් විය. පසුව ලෝක ජනගහණය වැඩිවීමත් සමග මේ මොහොත වන තෙක් ඔවුන්ගේ ආලෝකය ක්‍රමක්‍රමයෙන් අඳුරු වුණා. විශේෂයෙන් භාරතයේ සහ සාමාන්‍යයෙන් මුළු ලෝකයටමත් මෙය අදාළ වෙනවා. හැමෝම පෞකාර ජීව. දැන් හැමෝම තැන්පත් වෙන වෙලාවයි. සෑම ජීවාත්මයක්ම ඔවුන්ගේ කර්ම ගිනුම් පියවා ගත යුතුයි. දරුවනි, ඔබ දැන් උසස් තත්ත්වයක් ලැබීමට උත්සාහ දැරිය යුතුයි. ශ්‍රීමත් අනුගමනය කිරීමෙන් පමණයි ඔබට මේ තත්ත්වය ලැබිය හැකි වන්නේ. රාවන් රාජ්‍යයේ ඔබ බොහෝ සෙයින් ශිව බාබාට අකීකරු වුණා. දැනුත් ඔබ ඔහුගේ ශ්‍රීමත් අනුගමනය නොකරයි නම් ඔබ ඔබම බොහෝ සෙයින් විනාශයට ලක්කර ගනී. ඔබ ඔහුට කෑ ගසා කිව්වා, පැමිණ අපව පිරිසිදු කරන්න. එම නිසා ශිව බාබාගේ ශ්‍රීමත් අනුගමනයෙන් ඔබ දැන් ඔබටම යහපත සලසා ගන්න. එසේ නොවුවහොත් ඔබ දැඩිසේ ඔබව විනාශ කර ගන්නවා. මිහිරිතම දරුවනි, ඔබත් දන්නවා ශිව බාබා සිහි නොකරන ඔබට සම්පූර්ණයෙන්ම පිරිසිදු විය නොහැකි. ඔබ අවුරුදු ගණනාවක සිට මෙහි පැමිණෙනවා. ඉතින් ඥානය ග්‍රහණය කර ගන්න ඔබට බැරියේ. ඔබේ භාජනය රත්තරන් වුවහොත් පමණයි මෙම ඥානය ග්‍රහණය කර ගැනීමට ඔබට හැකිවනුයේ. අලුත් අය වඩාත් සංවේදී වෙනවා. එහි තිබෙන්නේ විශාල වෙනසක්. අලුත් අය කරනාසේ පරණ අයට සීකිරීම නැමැති වන්දනා ගමනෙහි යෙදෙන්න බැහැ. ගොඩක් හොඳ සහ ශිව බාබාගේ ඉතාමත් ආදරණීය දරුවෝ ඇවිත් ගොඩක් සේවය කරනවා. එවන් දරුවෝ ඔවුන්ව සම්පූර්ණයෙන්ම ශිව බාබාට කැප කරනවා. තමන් කැප කිරීමෙන් පසුව ඔවුන් ගිහින් බොහෝ සේවය කරනවා. ඔවුන් වඩාත් සිත් ඇදගන්නා සහ බොහෝ මිහිරි අයයි. සිහි කිරීම නැමැති වන්දනා ගමනෙහි යෙදෙමින් ඔවුන් පියාට උදව් කරනවා. බාබා කියනවා, ඔබ මට කතා කළා පැමිණ අපව සම්පූර්ණ කරන්න කියලා. එම නිසා මහසි කරන්න. ඔබ ඔබගේ යාළුවෝ හෝ නෑදෑයින්ද සිහි නොකළ යුතුයි. ඔබ සිහි කළ යුත්තේ එකම එක පියාවයි. ඉන් පසුව පමණයි ඔබට උසස් තත්ත්වයක් ලද හැකි වන්නේ.
ඔබට මා සිහි කළ නොහැකි නම් උසස් තත්ත්වයක් ලැබීමට බැහැ. බාප් සහ දාදා සහ ඔබ දරුවන්ටත් මෙය තේරුම් ගන්න පුළුවන්. අලුත් අය ඇවිත් ඔවුන් දකිනවා දවසින් දවස ඔවුන් දියුණු වන ආකාරය. ඔවුන් ශ්‍රීමත් අනුගමනය කරන විට පමණයි ඔවුන්ට දියුණු විය හැක්කේ. තරහා පරාජය කිරීමට ඔබ සම්පූර්ණයෙන් උත්සාහ දැරූ විට ඔබයින් ජයග්‍රහණය ලබනවා. එම නිසා බාබා කියනවා නිරන්තරයෙන් ඔබ තුළ ඇති දුර්වලතා ඉවත් කරන්න. තරහා ඉතා නරක දෙයක්. එය ඔබව ඇතුළතින් දවනවා පමණක් නොව අනෙක් අයවත් දවනවා. මේ පාපය ඉවත් කළ යුතුයි. මේ දාදා එක්ක පමණයි ඔබ තරහා ගන්නේ කියලා හිතන්න එපා. නැහැ. ජීවයක් ශිව බාබාට තම තරහා පෙන්වුවහොත් ඔහු සිය වාරයක් දඬුවම් ලබනවා. ජීවයක් සිය වාරයක් දඬුවම් ලැබුවහොත් ඉන් ඇතිවන විපාකය කුමක්ද? එහි ගැලවීමක් නැහැ. ඔබ බොහෝ සෙයින් නැති කරගෙන ඉතා සුළු තත්වයක් පමණයි ලබන්නේ. ශ්‍රීමත් අනුගමනය නොකිරීමෙන් උපතින් උපත සහ චක්‍රයෙන් චක්‍රය ඔබ අහිමි කර ගන්නවා. චක්‍රය ඔබ අහිමි කර ගන්නවා. සත්ගුරුව අගෞරවයට ලක් කරන අයට උසස් තත්වයක් ලද නොහැකි. ඔබ බ්‍රහ්ම කුමර සහ කුමාරීලා බ්‍රහ්මීන්වරු හට පමණයි මෙහෙත් මධ්‍යස්ථාන වලත් නැවතිය හැක්කේ. මේ තමයි අන ඔබ අන පිළිපැදිය යුතුයි. මේ ආශ්‍රමයක් එහෙම වුණාම අපිරිසිදු අයට ආශ්‍රමවල ඉන්න බැහැ. ඔබ අසනීප වුවහොත් ඔබේ වෛද්‍ය ප්‍රතිකාර ඔබම සලසාගෙන ඔබව ආරක්ෂා කර ගැනීමට ඔබට අයත් දෙයක්. මෙයත් තවත් එක්කණක්. ඔබට ඔබේ යාළුවන් සහ නෑදැයින් ගෙන්වා ඔබට සලකන්න කියන්න බැහැ. ඔබේ යාළුවෝ හෝ නෑදැයින් හරි ආවොත් ඔවුන්ට නැවතීමේ පහසුකම් පිටතින් සලසා දිය යුතුයි. ඔබ දරුවන් සමග ඔවුන්ට මෙහි නැවතිය නොහැකි. නැවතීමේ පහසුකම් දෙන තැන්වල නීති රීති ගොඩක් තිබෙනවා. අනෙක් ඉගෙනීම් භෞතිකයි. එහෙත් මේ ඉගෙනීම අධ්‍යාත්මිකයි. අධ්‍යාත්මික පියා තමයි ඔබට උගන්වන්නේ. ඔබ සෑම ආකාරයකින්ම ආරක්ෂා කරනවා. දූෂිත මිනිහෙකුට මෙහාට ඇතුළු වෙන්න තහනම්. ඔබ අසනීපෙන් සිටියහොත් ඔබේ නෑදෑ හිතමිතුරන්වත් එලෙස පැමිණීම හොඳ නැහැ. ඔබ එහෙමවත් ගෙවන්න එපා. ඔබ එහෙමවත් වෙන්න එපා. එහෙම වුවහොත් ඔබගේ අවසාන මොහොතේ ඒ නෑදෑ හිතමිතුරන්ව සීකරනවා. එවිට ඔබට උසස් තත්ත්වයක් ලබන්න බැහැ. වෙන කිසිවකු සිහි නොකරන අන උත්සාහ දැරීමට බාබා ඔබව උනන්දු කරවනවා. ඔබ අසනීපෙන් සිටින විට ඔබේ නෑදෑ හිත මිතුරන්ට ඔබව බලන්න පැමිණෙන ලෙස ඔවුන්ට ආරාධනා කිරීමට ඔබ බලාපොරොත්තු නොවිය යුතුයි. නැහැ, ඔබ ඔවුන්ට ආරාධනා කිරීම අනට විරුද්ධයි. හංසයන් වන ඔබ කොක්කු වගේ ඉන්න
ඒ පිට අයට ආරාධනා කරන එකෙන් තේරෙන්නේ ඔබ කොක්කුන්ගේ ආශ්‍රයට කැමතියි කියන එකයි. ඔවුන් මෙහෙ ඇවිත් කරන්නේ මොකද්ද? සියලුම අණ පිළිපැදීමෙන් පමණයි ඔබට ගැලවීම ලැබීමට හැකිවන්නේ. එසේ නොවුවහොත් ඔබ සියලු දේවල් කිසිම ප්‍රයෝජනයකින් තොරව නැති කර ගන්නවා. කොක්කු එක්ක වාසය කිරීමෙන් ඔබවම නැති කර ගන්නා අතර ඔබට උසස් තත්ත්වයක් ලැබීමට නොහැකි. කෙසේ වෙතත් තමෝ ප්‍රධාන බුද්ධියක් තිබෙන අයට මේ කිසිම දෙයක් තේරුම් ගන්න බැහැ. බාබා ඔවුන්ට උපදෙස් දුන්නද ඔවුන් තවම දියුණු වෙලා නැහැ. තනියම ඇවිදින විට ඔබ බොහෝ සැලකිලිමත් විය යුතුයි. මේ හෝලි දේශයයි. අපිරිසිදු මිනිසුන්ට මෙහි නවතින්න බැහැ. ශිව බාබාගේ දරුවෙක් නොවුණු කෙනෙකුට ආදරය කිරීම වැරදි. දැන් ඔබ හැම වෙලාවේදීම ඔබේ නෑදෑ හිත මිතුරන් සිහි කළහොත් ඔබේ මරණීය මොහොතේ ඔබට අනිවාර්යයෙන්ම සිහිපත් වනුයේ ඔවුන්වයි. ශරීර අවධානයට පත්වීමෙන් ඔබව පහතට හෙලා දඬුවම් වලට ලක් වෙනවා. ශ්‍රීමත් අනුගමනය නොකිරීමෙන් ඔබව විනාශයට ලක්කරගෙන සේවය කිරීමට නුසුදුසු කෙනෙක් බවට පත්වෙනවා. ඔබ අකීකරුනම් ඔබ කොපමණ ඔබේ හිස නැමුවත් ඔබට සේවය කිරීම සඳහා සුදුසු කෙනෙක් වෙන්න බැහැ. ඔබ බාබාට අකීකර වූ විට ඔබගේ බුද්ධිය ගල් බවට හැරි පසුව ඉහළට නගිනු වෙනුවට ඔබ පහළට වැටෙනවා. දරුවනි, බාබා කියනවා ඔබ කීකරු විය යුතුයි. එසේ නොවුනහොත් ඔබේ තත්ත්වය විනාශ වෙනවා. දරුවෝ 4-5 දෙනෙක් ඉන්න කීකරු දරුවන්ට පමණයි ඒ තාත්තා අකීකරු ළමයට කියනවා, මේ ළමයා ඉන්නවාට වැඩිය හොඳයි මැරුණා නම් කියලා. එවන් දරුවෝ දුක විතරයි දෙන්නේ. මේ අසීමිත පියාය. ඔබ අසීමිත පියා සමග නොහොදක් ඇතිකර ගතහොත් ඔබ ඔබේ තත්වය බාල කරගන්නවා. ඔබට මුණ ගැසුණු පියවරු දෙදෙනාම ඉතා උසස්. එනිසා ඔවුන්ට අකීකරු වීමෙන් ඔබ උපතින් උපතට චක්‍රයෙන් චක්‍රයට ඔබේ තත්වය බාල කරගෙන බොහෝ දේ අහිමි කරගන්නවා. අවසානයේදී එකම ශිව බාබා පමණක් සිහිපත් වෙන ආකාරයේ උත්සාහය දැරිය යුතුයි. බාබා කියනවා ඔබ එක්කෙනාක් දරන උත්සාහය මොන වගේද කියලා මට දැනෙන්න පුළුවන්. ඔබෙන් සමහරු ඉතා සුළු වේලාවක් මා සිහි කර ඉතිරිවන්න මුළු කාලයම නෑදෑ හිත මිතුරන්ව සිහි කරනවා. ඔවුන් එතරම් සතුටක් ලබන්නේ නැහැ. ඔවුන් උසස් තත්ත්වයක් ලබන්නේත් නැහැ. ඔබේ සෑම දිනයක්ම සත්ගුරුගේ දිනයක්. සාමාන්‍යයෙන් ශිෂ්‍යයෝ පාසලට ඇතුළත් කරගන්නේ බ්‍රහස්පතින්දාවක. ඒ ඉගෙනීම භෞතිකයි. එහෙත් මේ ඉගෙනීම අධ්‍යාත්මිකයි. ඔබ දන්නවා ශිව බාබා ඔබේ පියා, ගුරුවරයා සහ සද්ගුරු වනවා. එනිසා ඔබ ඔහුගේ උපදෙස් පිළිපැදිය යුතුයි.
එවිට පමණයි ඔබ උසස් තත්ත්වයක් ලබන්නේ. මේ උත්සාහය දරන කෙනෙක් තුළ ඇසිය නොහැකි තරම් සතුටක් සිත තුළ තිබෙනවා. මේ සතුට ඔවුන් තුළ තිබෙන බැවින් අන් අයවත් එලෙස සතුටු කරවීමට ඔවුන් උත්සාහ දරනවා. එවන් දරුවෝ දිවා රෑ දරන උත්සාහයක කෙතරම්ද කියලා බලන්න. මේ ඥානේ එවන් පුදුම සහගත ඥානයක්. ඔබ බාප් දාදා සමග නොහොදක් ඇති කරගත හොත් ඔබවම නිෂ්ප්‍රයෝජනවත් ලෙස ඉවතට විසි කර දමනවා. ඔබට ශරීර අවධානයේ තිබෙන විට ඔබත් විශාල ලෙස ඔබව නැති කර ගන්නවා. මේ නිසයි බාප් දාදා ඔබට අනුකම්පා කරන්නේ. නොතේරුම් සහගත කම නිසා ඔබ බොහෝ දේ නැති කර ගැනීමට ඔබ මොනවද කරන්නේ? ශරීර අවධානයට පත්වීමෙන් ඔබ තරහ නැති කරගෙන ඇතුළතින් දැවීමට පටන් ගන්නවා. කේන්ති යන මිනිස්සු තඹ වගේ රත් වෙනවා. ජීවයන් තරහෙන් සහ රාගයෙන් දැවී නැත්තවන්ව නැති කරගන්නවා. ජීව ඒ තරම් දුරට බැඳීම් සහ ලෝභකම නිසා දැවෙන්නේ නැහැ. ඔවුන් ඇත්තටම දැවී යන්නේ තරහ නිසා. ඔබෙන් බොහෝ අයට මේ තරහ නම් වූ භූතාවේශය තිබෙනවා. ඔවුන් බොහෝ සෙයින් අඩදඹර ඇති කර ගන්නවා. සණ්ඩු කිරීමෙන් ඔවුන් තමන්වම පහතට ඇද දමා ගන්නවා. ඔවුන් අශාරීරික සහ ශාරීරික පියවරු දෙදෙනාටම අකීකරුයි. බාබා ඔවුන්ව සලකන්නේ කිසි දෙයකට නුසුදුසු අය හැටියටයි. ඔබ උත්සාහ දැරුවොත් උසස් තත්ත්වයක් ලැබිය හැකි. එම නිසා ඔබට යහපතක් කුදෙසලසා ගැනීම උදෙසා ඔබේ සියලු නෑදෑ සබඳකම් අමතක කර දමන්න. වෙන කිසිවකු නොව මේ එකම පියා සිහි කරන්න. ඔබ ඔබේ පවුලේ අය සමග ගෙදර වාසය කළද ඔබ සිහි කළ යුත්තේ ශිව බාබා පමණයි. ඔබ දැන් ඉන්නේ සංගම යුගයේහි. එම නිසා ඔබේ නිහඬ දේශය සහ නව නිවහන සිහි කරන්න. දූෂිත හෝ අපිරිසිදු මිනිසෙකුට මිහි පැමිණ නවාතැන් ගැනීමට දීම ඔබට තහනම්. බීකේ නොවන අයට මිහි නැවතීමට අවසරයක් නැහැ. ඔබේ විශ්වවිද්‍යාලය වගේම මේ ඔබේ නවාතැන. පිරිසිදු ශිෂ්‍යයන්ට පමණයි මෙහි නැවතීමට පුළුවන්. මේ ඉගෙනීම අසීමිතයි සහ බාබා තමයි ඒ ඔබට උගන්වන්නේ. දරුවනි, ඔබමින් යහපතක් පමණක් අත්දැකිය යුතුයි. එසේ නොවුවහොත් ඔබ බොහෝ අලාභ අත්දකීවි. ඔබෙන් සමහරුන්ට ඒ දඬුවම් දර්ශනය වනවා. අවසානයේට ඔබෙන් ඇතැම් අයට බොහෝ දඬුවම් අත්දකින්න වේ. එවන් දර්ශන ඇතිවන අය තවදුරටත් මෙහි ඉන්නේ නැහැ. මන්ද ඔවුන් ශ්‍රීමත්වලට අකීකරුයි. ඔවුන්ගේ බුද්ධිය විවිධාකාරයෙන් අගුළු වැටි ඇති බැවින් ඔවුන් මෙහෙන් ඈතට දිව යනවා. ඔවුන්ට කිසිම විටක කිසිම තත්ත්වයක් ලැබිය නොහැකි. දරුවනි, මේ නිසයි ඔබ වඩාත් සැලකිලිමත් විය යුත්තේ. ඔබේ හැසිරීම සහ පුරුදු නරකනම් ඔබ ඔබව නිෂ්ප්‍රයෝජනවත් ලෙස
නැති කරනවා. ඔබ ලෝක රාජ්‍ය දිනා ගැනීමට උත්සාහ ධාරණ නමුත් මායා හෙවත් පූසා ඔබ සපා කනවා. ඔබ කියනවා ඔබ මේ යුද්ධේ ඉතා උසස් ලෙස දිනා ගත්තා කියලා. ඔබ රාජ්‍ය දිනා ගැනීමට මෙහි පැමිණියා. නමුත් මායා ඔබට හිරිහැර කරනවා. බාබා එවන් දරුවන් ගැන අනුකම්පා කරනවා. දරුවනි, ඔහු හිතනවා ඔබ උසස් තත්ත්වයක් ලබන්නේ නම් එය හොඳයි කියලා. මා අගෞරවයට ලක්කරන කෙනෙක් වන්න එපා. සත්ගුරුට අගෞරව කරන අයට තම දෛවය වෙත ළඟාවිය නොහැක. උසස් තත්ත්වයක් ලද නොහැක. කාගේ අගෞරවයද? ශිව බාබා ගැන අගෞරවයයි. පියා අගෞරවයට ලක්වන අයුරින් හැසිරෙන්න එපා. මේ සම්බන්ධව ආඩම්බර වීමට හේතුවක් නොමැත. අච්චා, සුමිහිරි ආදරණීය, බොහෝ කලක් නැති වී සිට දැන් හමු වුණු දරුවන්ට ඔබගේ මවපියා බාබ් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධාරණය සඳහා සාරාංශය අංක 1. ඔබට යහපතක් සලසා ගැනීම උදෙසා ඔබේ ශාරීරික නෑසබදකම් සියල්ල අමතක කර දමන්න. ඔබේ ආදරය ඔවුන් වෙතම යොමු නොකරන්න. ඔබේම අදහස් නොව බාබාගේ උපදෙස් අනුගමනය කරන්න. බාබාගේ ආශ්‍රයෙන් සිටීමෙන් ඔබ නරක ආශ්‍රයෙන් ආරක්ෂා වෙනවා. අංක 2. තරහව ඉතාමත් නරක දෙයක්. එය ඔබව ඇතුළතින් දවාලයි. තරහට යටවී බාබාට අකීකරු නොවන්න. නිතරම සතුටින් සිට අන් අයවද සතුටට පත් කරවන්න. වරදානය, සෙනෙහසට ප්‍රතිඋපකාරයක් ලෙස ඔබ තමන්ව පරිවර්තනය කරගෙන සම්පූර්ණයෙන් පරිසමාප්ත සහ පියාව සමාන වේවා. බාබා විස්තර කරනවා, සෙනෙහසේ ලක්ෂණයක් වන්නේ ඔබ සෙනෙහස දක්වන කෙනා තුළ කිසිදු දුර්වලතාවයක් දැකීමට පවා ඔබ අකමැති වීම සහ ඔබ සෙනෙහස දක්වන කෙනාගේ වරදක් තමන්ගේ වරදක් බව සැලකීමයි. දරුවන් පිළිබඳ යම් දෙයක් ගැන පියාට අසන්නට ලැබුණු විට එය ඔහුට අදාළ වන බව ඔහුට හැඟෙයි. පියාට අවශ්‍ය වන්නේ දරුවන් ඔහු හා සමානව අංග සම්පූර්ණ සහ පිරිපුන් විය යුතු බවයි. මෙම සෙනෙහසට ප්‍රතිඋපකාරයක් ලෙසින් ඔබ තමන්ව පරිවර්තනය කළ යුතුයි. බැතිමතුන් ඔවුන්ගේ හිස ගසා ඔහු ඉදිරියෙන් තැබීමට පවා සූදානම්. නමුත් ඔබගේ හිස කපා දැමිය යුතු නැහැ. ඔබ කළ යුත්තේ රාවණගේ හිස ගසා දැමීමයි. පාඨය, වඩාත් උස සේවය වන්නේ ඔබගේ ආධ්‍යාත්මික චිත්ත තරංගවලින් බලවත් වාතාවරණයක් නිර්මාණය කිරීමේ සේවය කිරීමය. වඩාත්ම උස සේවය වන්නේ ඔබගේ අධ්‍යාත්මික චිත්ත තරංගවලින් බලවත් වාතාවරණයක් නිර්මාණය කිරීමේ සේවය කිරීමය. ඕම් ශාන්ති.